සුබ දවසක් වේවා කියලා පිළිගන්න ඔයාලා හැමෝම ඉතින් VFX Bootcamp channel එකට එන්න ඉතින් අදත් මම අරන් ආවා තවත් visual effects සම්බන්ධ video එකක්. ඉතින් අද අපි කරන්න යන්නේ TV screen එක display එක replace කරන්නේ කොහොමද කියන එක තමයි කතා කරන්න යන්නේ. industry එකේ වැඩියෙන්ම කරන්න හම්බෙන දේ තමයි මේක අනිවාර්යෙන් commercial 10ක් ගත්තොත් 8කම මේක කරන්න වෙනවම තමයි. අනිත් දේ තමයි මේකේ අපි ගොඩක් වෙලාවට හම්බෙන්නේ उट पास क्लाइंट रिव्यू पास से चेंजेस अवस्था विन मेकअपे मतकना यूट्यूब चैनल सब्सक्राइब सपोर्ट खाली वीडियो बल्ला खाली वीडियो बल दम बल्ला पाले लिंक वाला मोबाइल स्क्रीन डिस्प्ले रीप्लेस करेंगे वाली विनस्करें अलते हैं करना देखा है ट्यूटोरियल चतुरा मत के ट्यूटोरियल वाला पेना स्क्रीन प्ले पेनो वीडियो क्लिप अभी ब्रेक डाउन पेनो रीप्लेस कर लीन वीडियो ओरिजिनल तिप फुटेज मुखा कर लीन वाला वीडियो ब्रेक डाउन बेलो तेरना हर अदा दें कथा रही मेन मे ब्रेक डाउन कर लीन देवल्टी बहुमत पिलवेल टी कर वाल पेनाता टीवी वाले तन अन्नी स्पोर्ट पीडियो के अभी अभी आइन कर कार्टून रीप्लेस कर लीन प्ले कर लीन दें वाली तक अभी क्लाइंट प्रिव्यू के क्लाइंट की ना मट मे दें वीडियो टीवी की आना वीडियो पा इक विना वीडियो दाने ओके वाले ऐ थिंक अन्न एवे उन्हा कोहमद अभी एक चेंज करेंगे मिथन दी करें वाट शूट टिकट टीवी ऑफ कलर शूट कर ना वाइट टैक शूट कर दिब्बा वाला ट्रैक ट्रैकिंग पॉइंट दिए कदा किए कदा शूट कर दिब्बा ना ओरिजिनल वीडियो मरंगी प्ले कर दिब्बा हाई दें हिम्मत कर क्लाइंट विनस कर अभी एवगे वस्ताव अभी कोहमद अभी रीप्लेस करें दें कथा क्या हर अभी वैडी खता तो एम वीडियो कोहमद कर मेन मेवा वीडियो क्लिपेता है अभी अरती पैना ओके अर्द ब्लेक मंगीता ओके इनमें मेवादी नम दाने का मैं बैकग्राउंड की वीडियो प्ले टीवी के इसमें फोरग्राउंड की तात बुतना अब मुखा दी सामान्य वाला वीडियो बेलना वाले वीडियो दाला करें जब्बेन वाले तग्ला उलगटेनो मोना मुना मैं करोनी मेक बेलवा वाले फोरग्रउंड की लेर एना बैकग्राउंड लेर एना पड़ी कैमरा शेक्की वाले तेरेनो मेक ट्रैक रोनी डिस्प्ले ट्रैकर इत फोरग्रउंड की रोटो एक्ती रोटो एक्गा मुखद अभी मेट अलफा मेटा लूम मेटा मुनोकना टीवी की तीन डिस्प्ले की अभी लूम मेटा दागन बुलवे वाले तीहिंद इवे वाले टग्ल कल्पना थिंग अब बलम दमी मुलिम अम्मी के टिप सीक्वेंस आगो इमेज सीक्वेंस आगे रंगा मूकवल्ट मूकवल्ट रंगील मूकवली ट्रकर अदी प्लानेट ट्रकिंग की मेथड मेथंड पाविचरण अभी मूकवल्ट इन बलम मे को दिखाई वाला दंडो मे टिप सीक्वेंस रेडेकोम दिखे मम्मी तीन रेडकरण रेडकरण विद्य रखना मैं कंट्रोल एम प्रेस के लिए रेडरी सैटिंग्स वाले तन लस स्क्रीन सिलेक्ट कर मम्मी तीन दिनों टिप सीक्वेंस स्क्रीन चाहे लास्ट जीबी उड़ीना अल्फा मेक अल्फा वेड इट मैं तन फाइल सेव करना सेव कर रेडकरण तीन हर दें वाला पेना मोकवल्ट अर तीन फाइल की वाला मतकाई अभी खाली वीडियो बेलवाना मोबाइल स्क्रीन रीप्लेसमेंट वीडियो बेलवाना बेलवाना गील बान पल्ले लिंक एक अभी मोबाइल स्क्रीन ट्रैक कर वाले मत का अभी मुलिम मोबाइल वटेट आउट मास्क ईट का एंगील टचन अभी अभी एंगील मास्क लेकिन फोरग्रउंड मोकवल्ट की गण इपाकि ट्रकिंग डीटे ये विधि मितना अभी मेके तीन तीर मे मितनी लमयागे तात वटेट अवट मास्क एग्लो मोक मेक फोरग्रउंड मेक ट्रकिंग इक बाधावर का निपाक अभी मुलिंग एदे कर लील अर मुलिम मेतन अभी मस्क इंटू लेकिन मस्क मुलिम मेतन मस्क मैं की पेकिंग की करना वाल ट्रैक मे मेनुअल तिना लुक मूवेंट तिंदा मे मेनुअल तुना प्रश्न पड़ी मोका की अन्तर तीन अभी मेक मे गण पागे तीन मे लुक मरदी मींदा मे मेनुअल तुना कम अब एरिया पिना इतर ट्रैक ट्रकिंग मे डिस्टर्ब करेगा अरे मे दिन तरह मे दर कम
හරි මේ විදිහට මම මේ අනිත් මේ මේ පැත්ත දකුණු පැත්තේ ඉන්න කෙනාගෙත් අපි ඇඳගම් මාස්ක් එක මේකත් අපි අර විදිහටම ෆ්‍රේම් කීපයක් කී කරගමු මේ අද කරන දේ අනිවාර්යෙන්ම ආඩි ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ තැහෙන්න කරන්න හම්බ වෙන දෙයක් මේ කිසි දෙයකට වයරන දෙයක් නැහැ කිසි ගොඩක් අමාරු කිසි දෙයක් මම අමාරු වැඩන්නේ මේක මේ ඕනම කෙනෙක්ට කරගන්න පුළුවන් සරලයි වෙලාව වැඩි වෙලාවක් යවෙන්නේ නැහැ ඒක හැබැයි ෂොට් එකේ කම්ප්ලිකේටඩ්තාවය අනුව තීරණය වෙනවා ඒ කියන්නේ හිතන්න මෙතන ෆෝග්‍රවුන්ඩ් එකෙන් ගොඩක් අය ෆෝග්‍රවුන්ඩ් එකේ යහම යනවා නම් ඔයාලට ඉතින් ටයිම් එක ටිකක් කන්සියුම් වෙනවා මොකද මේ ඒ කට්ටියව අපි කපා ගන්න රොටෝ කරගන්න වෙන හින්දා මොකද අපේ ස්ක්‍රීන් එක රීප්ලේස්මන්ට් එකට ඒ කට්ටිය ඩිස්ටර්බ් බැක් වෙන හින්දා සාමාන්‍ය මේ වගේ මේ ස්ක්‍රීන් රීප්ලේස්මන්ට් අනිවාර්යෙන් කරන්න සිද්ධ වෙනවා ඉතින් ආ ජූනියර් කෙනෙක් හැටියට ඉන්ඩස්ට්‍රි එකේ ඉන්නවා නම් සහ කරන්න ඉන්ඩස්ට්‍රි එකට එන්න බලාපොරොත්තු වෙනවා නම් මේ වගේ වැඩක් පුරුදු වෙලා යන්න ඔයාගේ ෂෝරීල් එකේ පුළුවන් නම් මේ වගේ බ්‍රේක් ඩවුන් එකක් හදලා තියාගන්න ඒක සෑහෙන වටිනවා ඔයාගේ ෂෝරීල් එක බලන සුපර්වයිසර් ඔයාගේ ටීම් එකයි अप्लाई करना टीम में कहीं वागे नहीं तो आइडिया एक ना मेरे वागे देख कर ला दी बाहम कोहमत मेरे वागे देख करने के बाद उन्हें वाल तो उन्हें मैं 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 फुटेज ठीक है मटे लिंक याद दान पुलाम पहले डाउनलोड कर गए तो उन्हें वाल पुलाम मेरे पाविच्ची के लोग वाले वैडक कर ला मटे वन मटे फेसबुक ये वन मंग ये वाई कतुगल लोग को वीडियो से कतुगल लेकर रील लेकर दल अपलोड करना यूट्यूब पे आई थिंक वाल पुलाम ये देख करने थी හරි ඔයාලට වෙනවා දැන් මම මාස්ක් එකක් ගහගෙන දින වටේට මේ ඉස්සරහා ෆෝග්‍රවුන්ඩ් එකේ මම පෙන්වන්න විදිහ තමයි තියෙන්නේ මේක ඇත්තට මේ පර්ෆෙක්ට් මාස්ක් එකක් වෙන්න ඕනේ නැහැ රොටයක් වෙන්න ඕනේ නැහැ මොකද මේක රෆ්ලි ගහගන්නේ මේ මුලින්ම ගහන එක මේ අපේ ඩිස්ප්ලේ එක ට්‍රැක් කරගන්න මොකයකට ඒක ෆෝග්‍රවුන්ඩ් එකේ තියෙනවා ඩිස්ටර්බ් කරගන්න එපා කියලා කියන විතරයි මේ රෆ්ලි මාස්ක් එක ගන්න මේක පර්ෆෙක්ට් ගහන්න ඕනේ නැහැ ඊළඟට මේකේ පර්ෆෙක්ට් මාස්ක් එකක් ගහන්න වෙනවා දැනට මේක ගහගන්න ඕනේ රෆ්ලි හරි ඊට පස්සේ මම කරන්නේ ඩිස්ප්ලේ එකට මාස්ක් එකක් ගහගෙන මොකද අපිට අවශ්‍ය වෙන්නේ මේ ඒරියා එක තමයි මේ ඉතින් මම කරන්නේ අපි එදා ඩිස්ප්ලේ ස්ක්‍රීන් එකට ගලා වගේම මේකට ගිහිල්ලා අපේ රොටෝ ටූල් එකට ගිහිල්ලා මෙතනින් මාස්ක් එකක් ගහගන්නවා මේ ඒරියා එකට වඩා පොඩ්ඩක් වැඩියෙන් තියාගන්නේ මේ ඒතකොට සමහර ට්‍රැකින් වලදී පොඩි සපෝටින් එකක් තියෙනවා ඉතින් ඒ වගේ දේවල් පොඩි ට්‍රික්ස් වගේ තමයි ඉතින් පාවිච්චි කරද්දී ඔයාලට තේරෙනවා කොයි හරින්ද ගහ ගන්න ඕනේ ඒවා ඒක තේරෙන්නේ වෙන සොෆ්ට්වෙයාර් එක ඇතුලේ කොච්චර ලාවක් වැඩ කරනවද කියන එක ඉතින් ආ කියන්නේ සොෆ්ට්වෙයාර් එකට එන්නෙම නැත්නම් ඉතින් ඔයාලට මේ වගේ දේවල් ලහු වෙන්නේ ඔයා කරන වැඩ ප්‍රමාණය අඩු නම් ඔයා ප්‍රැක්ටිස් කරන්නේ නැත්නම් සොෆ්ට්වෙයාර් එක ඔයාලට මේවා අල්ලගන්න අමාරුයි ඉතින් සමහරක් ඒවා කියලා දෙන්න තරම් දේවලුත් නැහැ කියන ඔයාලට වැඩ කරද්දී මේ ඔක්කොම වාගේ ඔයාලට හුරු වෙනවා ඒවා ඉතින් ඔයාම දැනගන්නවා ඊට පස්සේ මේ මේ දේවල් ටික කරාම මෙතන වැඩේ හරියනවා නේද කියලා. එතකොට ඔයාට ඉන්ඩස්ට්‍රි එක ඇතුළට වා ගියොත් ඔයාට බය නැතුව ඕන තැනක වැඩ කරන්න පුළුවන්. මොකද ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ ප්‍රොඩක්ෂන් හවුස් එක වට යනවා කියන්නේ ආ ටග් ගාල ඉම්ප්‍රූව් වෙනවා. ආ හොඳම කියන්නේ ලංකාවේ টপ 5 වගේ තියෙන ප්‍රොඩක්ෂන් හවුස් එකට ගියා කියන්නේ ආ මාස 6ක් අවුරුද්දක් ඇතුළත ඔයාගේ ෂෝරීල් එක පර්ෆෙක්ට් හදාගෙන ඉවරයි. ඒ වගේ තැන්වල මේ මාසෙට බර ගාණක් වැඩ කරනවා. ඉතින් මේ මාසෙට වැඩ 15ක් 10ක් කළා කියන්නේ ඒ වැඩ 10න් ඔයා වැඩ 6ක වැඩ කළා තෝ ආයේ ෂෝරීල් එකට වැඩ 3ක්වත් ඇවිල්ලා. ඉතින් ඒකෙන් හින්දා ඔයා බය වෙන්න දෙයක් නැහැ ඉන්ඩස්ට්‍රි එකට ගියාට පස්සේ හොඳ වැඩ ගන්න තියෙනවා. හොඳ වැඩ කරන තැන් තියෙනවා. ඉතින් ඒ වගේ තැනකට සෙට් වුණාම ඔයාට ෂෝරීල් එකක් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට එළිය ලස්සනට ඔයාව වැලියු කර ගන්න පුළුවන් ඕන තැනක. හරි ඔයාලට මතකයි එදා අපි මේ ෆෝන් එක රිප්ලේස් කරන එකදී කිව්වා අපිට මේ රිෆ්ලෙක්ෂන් ඒරියා එකක් වගේ කියන දැන් මේකේ නම් තියෙන්නේ බ්‍රයිට්නස් ඒරියා එකක්. මූව් වෙන බ්‍රයිට්නස් ඒරියා එකක්. ඩිස්ප්ලේ එකක් තියෙන හින්දා ඉතින් මන් මොකකට කියනවා ඒ ඒරියා එකේ ඩීටේල් ගන්න එපා කියලා මේ අපේ ට්‍රැකින් එකට ඩිස්ටර්බ් කරගන්න. ඉතින් ඒක ඔහොම තියලා මම ඒකටත් රොටෝ එකක් අහ ගන්නවා. රොටෝ එකක් අහලා ඒ ඒරියා එකත් මාක් කරලා මොකකට ඒකත් කියලා මම ගන්න එපා කියලා අපේ ට්‍රැක් එක කරගන්න පුළුවන් ඒකවල. දැන් ඔයාලට බැලුවත් පේනවා මම ටීවී එක වටේට මාස්ක් එකක් ගහගෙන තිනවා මැද ඒරියා එක රිමූව් කරගෙන තිනවා. මාස්ක් එක ක්ලික් කරාම ආඩ වෙනවා ෆෝග්‍රවුන්ඩ් එකේ තියෙන ඔළු දෙකෙන් කවර් වෙන ඒරියා එකත් අයින් වෙලා තියෙනවා. ඉතින් ඔන්න අපේ ට්‍රැකර් එකට කිසිම බාධාවක් නොවන විදිහට දැන් හැමදේම කරලා තියෙනවා. ඉතින් අපි දැන් මේ ට්‍රැක් කරගන්න යන්නේ. ඉතින් අපි බලමු ට්‍රැක් කරගෙන කොහොමද කරන්නේ කියලා. මම මේකේ මේ පර්ස්පෙක්ටිව් ගන්නෙත් නැහැ. මේ ගන්නේ ට්‍රාන්ස්ෆෝම් ස්කේල් රොටේෂන් කියන එක විතරයි. ඒ තුන ගත්තාම මට මේකේ මොකද පර්ස්පෙක්ටිව් චේන්ජ් එකක් නැහැ කැමරාවේ. ඒකේ පොඩි ජැක් එකක් මෙහෙම වෙන වෙනවා කොයි එකතරයි තියෙන්නේ. ඉතින් ඒකින්ද පර්ස්පෙක්ටිව් කියන ටික මම දාන්නේ නැහැ මේ වෙලාවේ. මොකද සමහරක් වෙලාවට ඒක
වාසි දාගත්තේ නෝ අවාසි දාගත්තේ නෝ ලාව දිනු. ඉතින් මේකෙදී පර්ස්පෙක්ටිව් නොදාගත්තාම පොඩි වාසියක් තියෙනවා මුළු පර්ස්පෙක්ටිව් චේන්ජ් එක නැති හින්දා. පර්ස්පෙක්ටිව් චේන්ජ් එක තියනවා අනිවාර්යෙන් පර්ස්පෙක්ටිව් චේන්ජින් දා පර්ස්පෙක්ටිව් දාන්න ඕන ටිකේ. ඒවා ඒක තමයි වා වැඩ කරද්දිම තමයි වාට මේ දේවල් ඔළුවට එන්නේ. මම මේකෙදී ඔන් කරන්න ඕන ටික උනාද ඔෆ් කරන්න ඕන ටික උනාද කියන එක වාට ඔළුවට එනවා වැඩේ කරද්දි. වා ගොඩක් වැඩ කරලා තියෙනවා නේද. ඉතින් වා තම ජූනියර් කෙනෙක් නම් බිගිනර් කෙනෙක් නම් ඉන්ඩස්ට්‍රි එකට වා හැමතිස්සෙම වැඩ කරන්න ට්‍රයි කරන්න ඕනේ. ෆ්‍රීලාන්ස් වැඩ කරන කෙනෙක් නම් කමක් නැහැ. ඒත් ඔයා ඉන්ඩස්ට්‍රි එක ඇතුළට ගිහලා ඔයා සුපර්වයිසර් කෙනෙක් ගාව වැඩ කරද්දී ඔයාට හම්බෙන එක්ස්පීරියන්ස් එක ඒ පුද්ගලයන් හම්බෙන නොලෙජ් එක ඔයාට ඒක ෆ්‍රීලාන්ස් වැඩ කරලා ගන්න බෑ. ඒක අත්දැකීමෙන් කියන්නේ. ඉතින් ඔයාලා පුළුවන් තරම් ට්‍රයි කරන්න ෆ්‍රීලාන්ස් ඉන්නවා නම් ඉන්න. ඒක තැනකට ගිහිල්ලා අඩුම ගානේ අවුරුද්දක් කරලා වැඩ කරන්න. ඔයාලට එතන දෙන්නේ හම්බෙන එක්ස්පීරියන්ස් එකයි ෆ්‍රීලාන්ස් කරලා කවදාවත් ගන්න බෑ. මේකත් එක දෙයක් කියන්නම් මම. ඔයාලට මම ටියුටෝරියල් එක කරද්දී ඔයාලට පේනුලම එකපාරින් කරලා පෙන්නනවා වගේ දෙයක් නැහැ. මම මේක ඇත්තටම තුන් හතර පාරක් මඩත් කරන්න සිද්ධ වෙන වෙලාවල් තියෙනවා. කියන්නේ ට්‍රැක් එක සමාර කරන මගදී පොඩ්ඩක් ඇදෙන්න ගන්නවා. ඒ වගේ දේවල් එනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඉතින් ආ පොඩ්ඩක් හැමදෙසෙම ට්‍රයි කරන්න ඕනේ කොහොම හරි පර්ෆෙක්ට් එකක් ගන්න. ඉතින් මමත් මේක දෙපාරක් විතර කළාට පස්සේ තමයි හරියට පර්ෆෙක්ට් එකක් ආවේ. සමහරක් තැන්වලදී අපි හිතන්නේ තැන්වලදී මේ ජර්ක් වෙන වෙලාවල් තියෙනවා ඩිස්ප්ලේ. ඉතින් ඒ වගේ දැන් හදාගෙන ගානට කරගන්නවා. ඉතින් ඔන්න විදිහ තමයි අපි ඩිස්ප්ලේ එක ට්‍රැක් කරගත්තේ. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ මේ අපි ෆෝග්‍රවුන්ඩ් එකේ ඉන්න දෙන්නා රොටෝස්කෝප් කරගන්න කියලා ගානට. මම ඔක්කොම ඕෆ් කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ අපේ රොටෝ ටූල් එකට ගිහින්ද මෙයාගේ මේ මෙයා ඕලප් වෙනවා නේද? මෙතන වෙන ඩීගේ ඕලප් අපිට මේකේ ඇල්ෆා මැට් එකක්, ඒ කියන්නේ ලූමා මැට් එකක්වත්, ඒ කියන්නේ බ්ලැක් ඇන් වයිට් ඒරියා එකක් නැති හින්දා ලූමා මැට් එකක් හදාගන්න අමාරුයි. මේ මෙයාගේ කොණ්ඩේ මූණ ඒඩික වෙනම ගන්න. නැත්නම් මෙතන කී එකක් දාලා තිබුණා නම් කී කරලා බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගෙන මෙයාව වෙනම තියාගන්නත් තිබ්බා. ඉතින් ඒ වගේ ප්‍රශ්න හින්දා ඉතින් මේ මේකේ ඩිස්ප්ලේ එකක්ම තියෙනවා. ඩිස්ප්ලේ එකේ වීඩියෝ ප්ලේ වෙන හින්දා අපිට කිසි දෙයක් කරන්න බෑ. ඒ හින්දා රොටෝ එකක් අනිවාර්යෙන් කරන්න වෙනවා. හැබැයි එඩිට් එකේදී මේක ඩිස්ටර්බ් නොවෙන්න අරන් තිබ්බනම් කට් එක, එතකොට ඔයාලට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි අපිට එඩිටර් කියන්න බෑ කියලා මේක වෙන කට් එකක් දෙන්න එහෙම එමය කියලා. මොකද ඩිරෙක්ට් ඕකේ කරපු කට් එක තමයි එඩිට් දාන්නේ. එතකොට අපිට වෙනස් කරගන්න විදිහක් නැහැ. ඉතින් මේ වගේ අවස්ථාවලට මුහුණ දෙන්න වෙනවා අනිවාර්යයෙන්. ඉතින් ඔයාලට වෙන්නේ මෙහෙම අපි ගිහිල්ලා මෙයාගේ ෆොටෝ එකක් ගහ ගන්න ඕනේ. මෙතනින් ෆොටෝ එක ගහ යනවා. ඉතින් මේක පර්ෆෙක්ට් ෆොටෝ එකක් වෙන්න ඕනේ. රෆ්ලි ගහන්න බෑ. ආල රොටෝ එක හරියටම ගහන්න ඕනේ. කියන්නේ එක කෙස් ගහක් දෙකක් මිස් වුණාට කමක් නැහැ. එන්නම් මේ අර නිය ඔළුවේ ෂේප් එක නැති වෙනවා වගේ රොටෝ එක ගහනවා නම් ඉතින් එහෙම ගහලා හරියන්නේ නැහැ. ගාන්ට ගහන්න වෙන රොටෝ එක විදිහට. රොටෝ කරන්නේ ගොඩක් අය කම්මැලි. ඒක ඇත්ත සාමාන්‍ය දෙයක්. ඒක රොටෝ කර කර ඉන්න කම්මැලි. හැබැයි වා ජූනියර් කෙනෙක් නම් වා ෂුලිවෙට් කොම්පොසිටින් නම් කරන්න ටාගට් කරන්නේ වාට අනිවාර්යයෙන් රොටෝස්කෝපින් කරන්න යනවා. ට්‍රැකින් කරන්න යනවා. ඒක ලංකාවේ හැටි සහ පිටරට වාගියත් මේ මම අහලා තියෙන විදිහට කියන්නේ පිටරට නම් ජූනියර් කෙනෙක්ට අනිවාර්යෙන් රොටෝස්කෝපින් කරන්න වෙනවා. මේ එයා රොටෝස්කෝපින් කළා තමයි ඒකේ ලෙවල් එකක් සක්සස් වුණාට පස්සේ තමයි මම අහලා තියෙන විදිහට මේ කොම්පොසිටින් කියන එක කරන්න දෙන්නේ. ලංකාව අපි නම් රොටෝස්කෝපින් අපිම තමයි කරගන්න වෙලා තියෙන්නේ. ඉතින් සපෝට් එකට සමහරක් වෙලාවට ජූනියර්ස්ලා උදව් කරන වෙලාවල් තියෙනවා. රොටෝස්කෝපින් ටික ටයිම් වෙන අපි අවුලක් නැහැ ඉතින්. ඉතින් හරි ඔන්න දැන් මම ওই විදිහට මේ ඔළුව රොටෝ කරගෙන තියනවා. රොටෝ එක ඇඳගෙන තියනවා. මේක ඉතින් ෆ්‍රේම් කීපයක් හදාද යන්න ඕනි. අනිත් ඒවා රොටෝ එක ගහනකොට මේ වගේ දෙයක වා එකපාර මෙහෙම මුළු ඇඟම රොටෝ එක ගහන්න යන්න එපා. ඒක වැරදි. ඔයා රොටෝ එකක් ගහන නම් කොටස් කොටස් වෙන වෙනම ගහන්න අනිවාර්යෙන්. ඒක තමයි හොඳම දේ. ඔයාගේ රොටෝ එකේ ඔයාට පස්සේ චේන්ජ් කරගන්න උනොත් චේන්ජ් කරගන්න තියෙන නිදහස් තියෙන ඔයාට මේ රොටෝ එකේ කොටස් වෙන වෙනම ගහලදී. ඔයා තනි රොටෝ එකක් ගහලා තිබ්බොත් එහෙම ඔයාට මේ හිතා ගන්න බෑ ඊළඟ පොයින්ට් එකක් ඇඩ් කරගන්න උනොත් ඇඩ් කරගන්න කිව්වෙ. ඊට පස්සේ යනකොට පොයින්ට් ගොඩාක් ඇඩ්දලා එකක් විතර තියෙන්න උල. ඉතින් ඒ වගේ ඉෂුස් ගොඩක් අඩු කරගන්න තමයි අපි රොටෝ එකක් ගහලාදී කොටස් වෙන වෙනම ගහන්නේ. මුල් කාලේදී ඔයාට නොතේරුණාට ඔයා මුලින්ම තනි ලයින් එකේ රොටෝ එක ගහ ගන්න පුළුවන්. එහෙම කරන්න එපා. ඔයා පුළුවන් තරම් ඔයා ට්‍රයි කරන්න ඇනටොමි එකේ කපන්න පුළුවන් කොටස් ටික වෙන වෙනම කපා ගන්න. වා ඇනටොමි හියුමන් එකක් ඕනේ. වාහනයක් හරි වෙන මොකක් හරි රොටෝ එකක් ඒකේ ඔයාට වෙන් කරගන්න පුළුවන් කොටස්. ඔයාට ඇහැට පේනවා මේ කොටස වෙන් කරන්න පුළුවන් මේ කොටස වෙන් කරන්න පුළුවන් කියලා. එහෙම වෙන් කරන්න පුළුවන් කොටස් වෙන් කරගෙන රොටෝ එක ගහන්න හැමදෙස්සම උත්සාහ ගන්න. හැබැයි මේක අපි කොටස් වෙන් කරගන්න යනවා නම් මම කොණ්ඩේ වෙනකොට එකක ගහනවා. ඊට පස්සේ මම මේ කන තියෙන කොටස වෙනම රොටෝ එකකින් යනවා.
අනිවාර්යෙන් රොටෝ එක ගහන්න කලින් බලන්න ඔයාලට මේකේ කොහොමද ලේසි කියන ඒවා ඔක්කොම ටික බලාගෙන තමයි කරන්න ඕනේ. මොකද එකපාරට රොටෝ එක ගහන් දිනවා කිව්වම හදිසියේ ටින්ටින් ගාල රොටෝ එක ගහගෙන යන්න එපා. මොකද අන්තිම මැද හරියේ හරි කොහේ හරි හිර වෙන්න පුළුවන්, ඊට පස්සේ පොයින්ට් දාගන්න බැරුව එහෙම ප්‍රශ්න එනවා. ඔයාලට වෙනවා මං කොණ්ඩෙට වෙනම එකක් ගැහුවා, කනට වෙනම එකක් ගැහුවා, මූණට වෙනම එකක් ගැහුවා. දැන් මම මේ අපේ ඕලැප් වෙන ඒරියා එක ටිකින්ද ඒ ටික වෙන වෙනම තියාගෙන තියෙනවා. අන්නේ ඒ විදිහට රොටෝ එක ගහ ගන්න ඕනේ. දැන් මෙතන මේ පොඩි එක්කෙනාගේ මූණටත් කරනවා නම් ඒ විදිහට කරන්න, මේ පුරුදු වෙන්න කරන කෙනෙක් නම් අනිවාර්යෙන් කොටස් වෙන වෙනමම කරන්න. දැන් මම මේ පොඩි එක්කෙනාගේ කොණ්ඩේ අපි පොඩි කොටසක් විතරක් වදින හින්දා මම ඔළුව වටේ විතරක් ගහ ගන්නවා. පොඩි එක්කෙනාගේ කොණ්ඩේ විතරයි අපේ ඒරියා එක රහු වෙන්නේ. ඒක බලන්න ඒවා අහු වෙන ඒරියා එක විතරයි අපි රොටෝ කරගන්න ඕනේ. එතකොට අනිත් එක රොටෝ කරන්න තියෙනවා කිව්වහම ඔයා මුලින්ම දැනගන්න ඔයා කොම්පොසිට් එක කරන්න නැත්නම් ඔයා රොටෝ එක විතරයි නම් ගහන්නේ, මේ ඔයා අනිත් කෙනාගෙන් අහලා දැනගන්න කොයි ඒරියා එකද රොටෝ කරන්න ඕනේ. නැත්නම් යා මොන ඒරියා එකද වෙනසක් කරන්න බලාපොරොත්තු වෙන්නේ. හැමදේම ඔයාට අහන්න ෆ්‍රීඩම් එක තියෙනවා. ඔයා රොටෝ එක බාරව ඔයා රෙස්පොන්සිබිලිටි තියෙන්නේ රොටෝ එක සම්බන්ධයෙන්. ඔයා අහන්න කොම්පොසිට් කරන එක්කෙනාගේ හරි ඊළඟ අනිත් අඩේ කරන එක්කෙනාගේ ඔයාට මොන ඒරියා එකද වෙනස්කමක් කරන්න. දැන් ඔයා ටීවී රිප්ලේස්මන්ට් එකක් ගන්නවා මේ වගේ වා සමහරක් විට වාට හම්බෙන්නේ දවසක් වගේ වෙලාවක් තමයි. මේ දවසක් හම්බෙන්නේ නැහැ මේ වගේ වැඩවල සමහන්. වාට බැරිලා මුළු මේ මුළු ඇඟවල් ඔක්කොම රොටෝ කරනවා ටයිම් මර. හැබැයි අන්තිමට ඕනි වෙන්නේ මේ ඔළුවේ චූටි කියලා මේ පොඩි කෙටස විතරයි නං. වා වේස් කරපු ටයිම් එක අපරාධ. වාට ඒ වෙලාවේ තව වැඩක් කරන්න තිබ්බා. ඉතින් ඒකින්ද වාත් දැනගන්න ඕනි අනිත් කෙනාගෙන් අහලා ඒ දේවල් බලන්න. නැත්නම් කොම්පොසිටර් හරි කවුරු හරි දැනගන්න ඕනේ ඔයාලට කියන්න මේ ඒරියා එක විතරයි රොටෝ කරන්න ඕනේ, මෙහෙමයි මේක තමයි රීප්ලේස් වෙන්නේ කියලා. ඉතින් අර කමියුනිකේෂන් කියන එක තියාගෙන ටීම් වර්ක් තියාගෙන තමයි වැඩ කරන්න ඕනේ. අනිවාර්යෙන් ටීම් වර්ක් තියෙනවා. දැන් අලුතෙන් ආපු ගොඩක් අය දැන් දකින්න තියෙන දේ තමයි ටීම් වර්ක් කියන එක නේ. ඉතින් පුළුවන් තරම් ට්‍රයි කරන්න ටීම් වර්ක් තියාගන්න. මොකද අපි සීනියර්ස්ලත් එක්ක වැඩ කරපු විදිහ නෙමෙයි දැන් ඉන්න ජූනියර්ස්ලා වැඩ කරන්නේ. එහෙම කරන්න එපා. පුළුවන් තරම් සීනියර්ස්ලත් එක්ක වැඩ කරද්දි ඒ ගෞරවය දීලා වැඩ ගන්න. මොකද සීනියර්ස්ලාගෙන් හම්බෙන දැනුම ආයි ගන්න හම්බෙන්නේ නැහැ වට වෙන තැනක. ඔය කොච්චර ඉගෙනගෙන තිබ්බත් ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ වැඩ කරපු එක්කෙනෙක් තමයි දන්නේ වැඩේ යන්නේ කොහොමද, වැඩේ බරපතලකම කොච්චරද, මේ වැඩේට දෙන්න ඕනි දේ මොනවද, ඒ හැමදේම දන්නේ. එයා ක්ලයින්ට්ගේ එයා ක්ලයින්ට් එක ගොඩක් කල් වැඩ කරලා තිනවනේ. එයා දන්නවා ක්ලයින්ට්ගේ ටේස්ට් එක මොකද්ද කියලා. ඉතින් එයා දන්නවා ඒතර අපි කරන්න ඕනි මොනවද කියලා. අපි ලොකු කමට ගොඩාක් දේවල් දාලා දුන්නට වැඩන්නේ ක්ලයින්ට්ගේ ටේස්ට් එක වෙනදැන ගන්න දීම. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා හැමතිස්සෙම අපි බලන්න ඕනි ක්ලයින්ට් එක්ක සුහදව තියාගන්න. ඉතින් ක්ලයින්ට්ගේ වැඩේ ඕකේ කරගන්න තැනට වැඩේ කරන්න තමයි ඕනේ. ඉතින් ඒ වගේ දේවල් ඒකයි කියන්නේ. ඔයා ෆ්‍රීලාන්ස් කොච්චර කළත් ඔයා ෆිටරට වැඩ කළත් ඔයා ලංකාවේ සීනියර් ආටිස්ට් කෙනෙක් ගාව ඉන්ඩස්ට්‍රි එකේ ගිහිල්ලා වැඩ කරොත් ඔයාට ගන්න හම්බෙන එක්ස්පීරියන්ස් එක කියන්න වචන නැහැ. ඉතින් පුළුවන් තරම් ට්‍රයි කරන්න ලංකාව ඇතුළේ තැනකට ගිහිල්ලා වැඩ කරන්න. අවශ්‍ය නම් තැන් දෙක තුනක නම් කියන්න පුළුවන්. කවුරු හරි එකත් ඉල්ලුවොත් තමයි ඉතින් නම් කියන්නේ. ගිහිල්ලා කතා කරගන්න පුළුවන් ගිහිල්ලා. ඉතින් ගිහිල්ලා බලන්න ඒ වගේ තැනකට ඒ වගේ තැන් කියන්නේ මං කියන මේ තැන් ටික ලංකාවේ වැඩියෙන්ම වැඩ කරන තැන් ටික ඇතුළට ගියොත් ආයි තින් හොඳ ජොරිල්ලා කතාවෙන් තමයි එළියට එන්නේ. ඉතින් හරි, දැන් ඔයාලට පේනවා ඉතින් මෙහෙම රොටෝ එක ඇඳගෙන තියෙනවා. හරි, දැන් මේ තියෙන මම ගහගත්ත රොටෝ එක තමයි මේ ෆෝග්‍රවුන්ඩ් එකේ. ඔයාලට පේනවා පර්ෆෙක්ට් අලෝලා වගේ තියෙන මාස්ක් එක. ඒ විදිහටම තියෙන්න ඕනේ මාස්ක් එක. මෙහෙම ජිගල් වෙන්න බෑ, පයින්න බෑ. මේ ෆ්‍රේම් දෙක තුනක් හරියට ගිහලා ෆ්‍රේම් පහක් විතර මෙහෙම හෙල්ලිලා යනවා නම් එහෙම තියෙන්න බෑ මාස්ක් එක. මාස්ක් එකක් තියෙන එක ඇලෙව්වා වගේ තියෙනවා. කියන්නේ ස්ටිකරයක් බිත්ති ඇලෙව්වාම ආයි ගැලවිලා හෙල්ලි හෙල්ලි තියෙන්නේ නැහැ නේ. ඒ වගේ මාස්ක් එකත් ඇලෙව්වා වගේ තියෙනවනේ. වාගේ මාස්ක් එක ජර්ක් වෙනවා කියන්නේ වාගේ ෆෝල්ට් එක. වාට එහෙම තියන්න බෑ මාස්ක් එක. වා කොම්පොසිටරට මාස්ක් එක දෙද්දි ආයෙක මැට් ලේයර් එකක් දෙන්නේ. නැත්නම් මාස්ක් ලේස් ටිකක් දෙන්නේ වෙන වෙනම. වා එතනට කියලා දුන්නට පස්සේ කොම්පොසිටර් මාස්ක් එක ඇඩ්ජස්ට් කර කර ඉන්න තියන්නේ නැහැ. එයා එහෙම කරන්නෙත් නෑ. එයාගේ වෙලාව වේස්ට් කරන්නේ නෑ ඒ දේට. ලොකු හියුජ් වැඩක් නම් කියන්නේ. ඉතින් එතකොට වාඩ රෙස්පොන්සිබිලිටි තියෙනවනේ වාගේ වැඩේ සම්බන්ධ. ඉතින් ආ හරියටම මාස්ක් එක ඇලෙව්වා වගේ තියෙන කොහෙටවත් මොනවත් කියන්න බැරි වෙන තියෙන මාස්ක් එක ගහන්න ඕනේ. ඉතින් ප්‍රැක්ටිස් කරන්න අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න. මොකද මාස්ක් එකක් ෆ්‍රේම් බයි ෆ්‍රේම් ගහනවා කියන්නේ රිස්ක් එකක්. ඒවා ඔක්කොම හදාගෙන කරන්න වාඩ තමයි තියෙන ටයිම් එක අරගෙන ගහන්න වාගේ වැඩේ කරන්න. දැන් මෙතන මාස්ක් එක හරි ගහලා තියෙන්නේ අපි. ඔය විදිහට තමයි ඉතින් රොටෝ එක වෙන්නේ. ඊට පස්සේ අපි බලමු දැන් ඔක්කොම හරි
පොඩි දෙයක් තියෙනවා, ඔයාලට මතකයි මම හැමදාම කියනවා මම කෝණ පින් කියන්නේ අපේ ට්‍රැක් කරපු ප්ලේයර් එක මම ටිකක් ඕන් එළියට තමයි අරන් යන වැඩිපුර තියලා. ඒක මම පාවිච්චි කරන මෙතඩ් එක. ඒක මන් දන්නේ අනිත් අය පාවිච්චි කරනවා කියලා. ඒක මම වැඩ කරද්දි මට හිතිලා මං කරපු දේවල් එක්ක මට තේරුම් ගන්න මං කරපු දේ තමයි මම හැමතිස්සෙම ප්ලැනට් රැකින් එකක් වගේ මේ වගේ රිප්ලේස්මන්ට් එකක් කරනවා නම් මම ගන්න, ඒ කියන්නේ අපි ආෆ්ටර් වලට කොම්ප් කරන්න අරන් යන කෝණ පින් ට්‍රැකර් එක මං අපේ ඔරිජිනල් ඒරියා එකට වඩා ටිකක් වැඩිපුර තියලා අරන් යනවා කියන එක තමයි මම හොයාගත්ත දේ. හොයාගත්ත කියන්නේ හොයාගන්න දෙයක් නැහැ, ඒක වැඩ කරද්දි තේරිච්ච දේ. මොකද ගාන්ට මරන් ගියාම මම ප්‍රශ්න වලට මුහුණ දීලා තියෙනවා. ඊට පස්සේ පොඩ්ඩක් වැඩියෙන් අරන් ගිහිල්ලත් ප්‍රශ්න වලට මුහුණ දීලා තියෙනවා. ඊට පස්සේ සමහරක් තැන් වල ඉතින් ඒකිනම් මම ටිකක් ඒරියා එක ලුකුවට අරන් යනවා. ගිහිල්ලා ආෆ්ටර් එක ඇතුලේ තමයි මම ගාන්ට ඇඩ්ජස්ට්මන්ට් එක මගේ කරගන්නේ. මොකද මම කරගන්නේ මාස්ක් එකෙන්. මම දන්නවා එතකොට මගේ ඒරියා එක මේක තමයි, මම කරන්න දේවල් මේ ටික තමයි කියලා. හරි, ඒක නිසා මම මේක හරියටම පර්ෆෙක්ට් මාස්ටර් එකක් ගහගන්නවා ටීවීගේ ස්ක්‍රීන් එකට. අපි ස්ක්‍රීන් එක රීප්ලේස් කරන තැනට අපි ඒකත් ගහගමු. මම මෙතන රොටෝ ටූල් එක අරගෙන රොටෝ මාස්ටර් එකක් ගහගන්නවා. හරි, ඔයාලට වෙන දැන් ඒ දින ටීවී ස්ක්‍රීන් එකත් මම රොටෝ කරගෙන තියෙන්නේ. දැන් අපි ඒක අර අනිත් ඒවා කරපු විදිහටම මේක ට්‍රැක් කරගන්න තියෙන්නේ. ඉතින් මම ඒක පල්ලයට දාගෙන මේකෙදි අපි ට්‍රැක් කරන්න ඕනි කමක් නැහැ. මේ ස්ක්‍රීන් එක වටේට ගහම මාස්ක් එක. ඔයාලට මතකද පටන් ගන්නකොටම ඩිස්ප්ලේ එක ට්‍රැක් කළා. අපිට පුළුවන් මේ ට්‍රැකර් එක මේ අපි ගහපු රොටෝ එක ඒකට ලින්ක් කරන්න. එතකොට අපි ආයෙ රොටෝ එක ට්‍රැක් කරන්න අවශ්‍යතාවයක් නැහැ. සමහර තැන්වල පොඩි ඇඩ්ජස්ට්මන්ට් එකක් කරන්න වෙයි. ඒ වුණාට ඒක එච්චර දෙයක් නෙමෙයි. මේක අපි ෆ්‍රේම් එකෙන් ෆ්‍රේම් එක ට්‍රැක් කරගෙන යනකොට අරක ලේසි. අපි හොඳ ට්‍රැක් එකක් තියෙනවනම් කිසි ප්‍රශ්නයක් නැතුව ඒකට ලින්ක් කරන්න පුළුවන්. දැන් මේක ලින්ක් කරමු මේකට. ට්‍රැකර් 01 කියන එක ඔයාලට එතකොට වෙන දැන් අතන රතු පාටින් තිබ්බ එක මෙතන දම් පාට නිල් පාටක් වුණා. මේ ගාන්න ට්‍රැකර් එක ගත්තා. ඔයාලට පේනවා දැන් ඒක. පේනවනේ. ඩිස්ප්ලේ එක ඔය විදිහට තිබ්බත් එහෙම ට්‍රැකර් එක ලින්ක් වෙලා තියෙනවා. හරි. දැන් අපි ඔක්කොම මොක එකේ කරන දේවල් ටික කරගෙන ඉවරයි. දැන් අපි ආෆ්ටර් ඉෆෙක්ට් එකට ගිහිල්ලා කරන වැඩ ටික තමයි දැන් තියෙන්නේ. ඉතින් දැන් අපි මෙතන ට්‍රැක් එක ගහගෙන ඔක්කොම කරගෙන තියෙන ඉතින් මේ අපි දැන් ආෆ්ටර් එකට අරන් ගිහලා බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඔයාලට මතකයිද මං ගිය පාර ටියුටෝරියල් එකේදීත් කිව්වා මේ දේ කරන්නේ මෙහෙමයි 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 කියලා. මං හැමදේම විස්තර කළා මේ ආෆ්ටර් එකට අරන් ගියාට පස්සේ කරන දේවල් ටිකයි මෙතනින් අරන් යද්දි තියෙන්නේ කියලා. දැන් මම මුලින්ම අරන් යන්නේ මේ රොටෝස් ටික. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එකේ රොටෝ එක මම අරන් යන්නේ මං කරන්නේ මෙතනින් ගිහලා shape data වලට ගිහලා මේක මොකක් shape data for AE කියන එකෙන් copy to clipboard කියන එක ක්ලික් කරලා අරන් යනවා. ආෆ්ටර් එකට ඊට පස්සේ මම මෙතනින් ගිහලා solid එකක් දා ගන්නවා. solid එකක් දාන මම ඒක රීනේම් කරගන්න fg mask කියලා. ඊට මම ආයි first frame එකේ යනවා. first frame එකේ ඉන්නම් තමයි replace කරන්න ඕනේ. මොකද මේ අපි නැත්නම් මේ මැද ඉන්නම් replace කරලා තෙති ඉන්නම් තමයි key point එක add වෙන්නේ. එතකොට ඔයාලට බලන්න පුළුවන් මේ mask එක නියම් පයින්නවා කියන කියලා ආෆ්ටර් වලට එක නම් අතන ගන්න තියෙන mask එක ආෆ්ටර් වලට එක නම් පයින්නවා වගේ එකක්. ඒ වැරද්ද කරොත් තමයි වාට තේරෙන්නේ. ඉතින් දැන් ඉතින් කරන්න කලින් මම කිව්වා කළාද කියලා දන්නෙත් නැහැ ඔයගොල්ලෝ. දැන් අතන ගාන්ට එතන ගිහිල්ලා data paste මොක mask කියන එක ක්ලික් කරාම ගාන්ට mask ටික ගැටෙන අපිට ඕනි තැන් වලට. ඔයාලා වෙන key point ටික ඇඩ් කරලා දිනවා. දැන් අර විදිහට මෙහෙ හරි තියද්දි අතන ගිහිල්ලා edit paste මොක shape කියන එක දුන්නා මෙතන ඉන්න තමයි key point ටික ඇඩ් වෙන්නේ. එතකොට මේ හරි මොකුත් නැහැ. ඔහේ mask එකක් තියෙනවා නිකන් හෙල්ලෙන්නෙත් නැහැ. ඉතින් ඒ අවුල් ටික හදාගන්න ඒක කරන්න ගාන්ට. ඊට පස්සේ මම footage එකේම copy එකක් දාගන්නවා. මේ දෙකට එක color එකක් දෙනවා. මොකද මේ දෙක මට identify වෙන්න ඕනින්ද එකක් විදියට. එතකොට මම මේක මැට් කරනවා. මැට් කළා මම ඒක solo කරලා බලනවා කොහොමද mask එක කියලා. හරි, මම mask එක පොඩ්ඩක් feather කරනවා. mask ඔක්කොම ටික select කළා. මේක නිකන් පහක් වගේ දීලා minus උත් එකක් වගේ දෙනවා. හරි, මේ දින්නේ අපි හදාගත්ත mask එක. ගාන්න තියෙන ඔලු ටික විතරක් කපාගෙන ඉතාල වෙන වැඩි දැන් ගාන්න යනවා. ඊට පස්සේ අපි කියනවා මෙතනින් අපි ට්‍රැක් කරපු මේ ටීවීගේ රොටෝ එක. ටීවී රොටෝ එක මෙතනින් එක්ස්පෝර්ට් shape data ගිහිල්ලා copy to clipboard ගිහිල්ලා ඒ විදිහටම ගේනවා. ඊපස්සේ මෙතනට ගෙනල්ලා මම solid data දාලා display කියලා rename කරගන්නවා. display කියලා rename කරලා මෙතනින් mask එක replace කරගන්නවා. හරි, එතකොට ඔයාලට පේනවා ඔන්න දැන් display එකේ තියෙනවා ගාන්න. සම මෙතනින් අපි ට්‍රැක් කරපු data එක ගේන්න ඕනින්ද මම කරන්නේ මෙතනින් ගිහලා tracking වලින් export tracking data කියන එකට ගිහිල්ලා මෙතනින් ගන්නවා කෝණ පින්. after bit කෝණ පින් කියන එක අරගෙන copy to clipboard කරලා අරගෙනවා. සම අරගෙන මෙතන
තව සොලිඩ් එකක් දානවා. ඒක මම TV කියලා සිනියම් කරගන්නවා. ඊට පස්සේ මම ඒක පේස් කරනවා අපේ ඩිස්ප්ලේ සෙටින්ග්ස් ටිකට. එතකොට ඔයාලට පේනවා කෝණ පින් එක ඇවිල්ලා දිනවා. හරි. දැන් ඔයාලට පේනවා අපි කෝණ පින් ඩේටා ටික ගිනලා දිනන මෙතන ආෆ්ටර් ඉෆෙක්ට් එකත් වලට කෝණ පින් එක ඇවිල්ලා දිනවා. පොසිෂන් ස්කේල් රොටේෂන් කී වෙලා දිනන ඔක්කොම දිනවා. දැන් මොන අපි අපේ ෆස්ට් ස්ටේජ් එක හරි අපි මොකක් එක ඇතුලේදී කරන්න ඕන දේවල් ටික කරලා අපි ආෆ්ටර් ඉෆෙක්ට් එකට ඒ ටික දේවල් ටික ගිනලා තියෙනවා. දැන් බලමු කොහොමද අපි මෙතනට ස්ක්‍රීන් එක රීප්ලේස් කරගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම කරන්නේ මම මේ අපේ ටීවී එකේ ඩිස්ප්ලේ එක මම මාස්ක් ඇත් එක්ක මැට් කරගන්නවා. ඊට පස්සේ මැට් කළාම මම කරන්නේ එතනින් මේක ප්‍රීකම් කරගන්නවා ඩිස්ප්ලේ කියලාම. ඊට පස්සේ මම කලර් වෙනස් කරගන්නවා. වෙනස් කරාම වාල්ට පේනවා දැන් මෙතන මේ මේක ලොක් කළොත් ඩිස්ප්ලේ එක ගිහිනලා මෙහෙම තිබ්බහම ස්ක්‍රීන් එකේ අපිට LED එකක් පේනවා. දැන් අපි ගමු අපි රීප්ලේස් කරන්න ස්ක්‍රීන් එක මෙතන. ඒක මම ඩේටා වල මම දාගෙන තියෙන කාටුන් එකක් මිනියන්ස් එකේ. ඒක තමයි කාටුන් එක. කට් කරගන්න මම ආයි මෙතන මේ අපේ ඩිස්ප්ලේ එකත් මම ආයි ප්‍රීකම් කරගන්නවා. ඒක TV com කියන එකම තියෙනවා. එතකොට අපිට ඒක ඇතුළේ ගියාම අපේ සොලිඩ් එකට ඇදින අපිට ඒකට රීප්ලේස් කරන්න පුළුවන් ගන්නට අපේ වීඩියෝ එක. අපිට වෙනම මෙතන රීප්ලේස් කරද්දි මෙතනින් රීප්ලේස් වෙනවා වීඩියෝ එක. ඉතින් ප්ලේ කළොත් වීඩියෝ එකේ විදිහට තියෙනවා ප්ලේ වෙලා. මෙතනින් බලන්න පුළුවන් ඔයාලට ඕන නම් අපි රීප්ලේස් කරපු වීඩියෝ එකෙන්ම. දැන් ගාන්න TV එකේ යන විදිහ තියෙනවා. හැබැයි තාම එක අඩුවක් තියෙනවා. මේක අපි දාපු බව තේරෙනවා. දැන් ඒ අන්නේ දාපු බව නොතේරෙන්න තමයි අපි වැඩේ කරන්න ඕනේ. මොකද අපි දෙයක් visual effect දෙයක් කරනවා නම් අපි ඒක තේරෙන්න කරන්නේ නැහැ. එහෙම කරන අවස්ථා තියෙනවා කියන්නේ Avengers වගේ සුපර් හීරෝ ෆිල්ම් එකක් ගන්න ඒවා visual effect කරලා කියලා අපි දන්නවා. හැබැයි සමහර ෆිල්ම්ස් තියෙනවා visual effect කරලා end title වල visual effect credits යනවා. හැබැයි කොහෙද visual effect කින්නේ කියලා තේරෙන්නේ දන්නේ නැහැ. හොයාගන්නත් බැහැ. අන්න ඒ වගේ වැඩ තමයි මෙතනදි වෙන්නේ. කියන්නේ ඔය ස්ක්‍රීන් එක රීප්ලේස් කළා කියන එක ක්ලයින්ට්වත් නැත්නම් ඔය මේ කමර්ෂල් එක හරි මොකක් හරි බලන ඔඩියන්ස් එකවත් දැනගන්න අවශ්‍යතාවය වෙන්නේ නැහැ. ඉතින් ඒක නොතේරෙන්න කරන දේ තමයි මෙතනදි ඔයගේ ඇවිල්ලා මේ මොකද්ද ටාගට් එක වෙන්නේ. ඉතින් පුළුවන් තරම් ට්‍රයි කරන්න ඕනේ මේ දේවල් ටික හදාගන්න. ඉතින් මුලින්ම කරද්දි පොඩ්ඩක් වර්ධිනවා පැටලෙනවා හරියට එන්නේ නැහැ. ඊස්සේ අඳුරන කෙනෙක්ගෙන් අහන්න කොහොමද මේක කරන්නේ ඒ වගේ දේවල් කරද්දී ඔයාලට අයිඩියාස් ගන්න පුළුවන් අනිත් අයගෙන් කොහොමද මේක හරියට කරගන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද මේක අද කරන්නේ කියලා. ඉතින් ඉතින් අපි මුලින්ම දාගෙන තියෙන මෙතන ඩිඩේ ඔයාලට පේනවා මෙතන ફોකස් චේන්ජ් එකක් තියෙනවා. හරියට බලුවොත් දැක්කද? අපේ වීඩියෝ එකේ මුලින්ම TV එක ඩී ફોකස් තියෙන්නේ. ඊස්සේ මැද හරියට ඇද්දි තමයි ફોකස් වෙන්නේ. මුලින්ම අන්නේ ඩී ફોකස් එක හදාගෙන ඉමු. හරි මම මෙතනින් ගිහිල්ලා ડીફોકસ එක හදාගන්න මුලින්ම කැමරා ලෙන්ස් බ්ලර් කියන එක පාවිච්චි කරනවා. ඒකේ මුලින්ම මම බලනවා ફોકસ වෙන්නේ කොයි හරියද කියලා මාක් එකක් දාගන්නවා. මේ හරි තමයි ෂාප්නස් එක උඩින් මෙන්න. ඉතින් මම එතනදි බ්ලර් එක 0 තියලා 0 න් කියන්නේ 1 වගේ තියන්නේ. අපි නොපෙන් වුණාට පොඩි බ්ලර් එකක් තියෙනවා. ඒකයි 1 වගේ තියන්නේ. සමන් කීයක් ඔන් කරගෙන මම මෙහෙට ඇවිල්ලා මේ හැරි ડીફોકસ එක ගොඩක් වැඩි හින්දා මම මේ හැරි ડીફોકસ එක වැඩි කරනවා 20ක් වගේ. හරි දැන් ඔයාලට වෙන අපි ડીફોકસ එක හදාගෙන තියෙන්නේ. දැන් බැලුවොත් එහම අවුලක් නැහැ ප්ලේ වෙද්දි ඔයාලට තේරෙනවා. හැබැයි තාම ડિස්ප්ලේ එක අපි අලුතෙන් දැම්ම කියන එක තාම තේරෙනවා. ඒ දේවල් ටික හදමු පොඩ්ඩක් ඉන්න හිමීට අපි දැන් දැන්. හරි දැන් ડીફોકસ එක ඒ වැඩි ක හරි. මෙතනදී ඔයා ડીફોકસ කරද්දී ඔයාට එන ප්‍රශ්නයක් තමයි ඔයා දැන් අපි මෙතන ස්ක්‍රීන් එකක් තියෙද්දී රීප්ලේස් කරන්නේ. ඒක ડીફોકસ කවර්ස් එකට මැච් කරලාට යට තියෙන අපේ එක වීඩියෝ එක බ්ලර් වෙද්දී යට තියෙන වීඩියෝ එක ලාවට පේන්න ගන්නවා කියන්නේ. ඔයාලට පේනවා මෙතන එජ් එකේ නිකන් පේනවා යට නිකන් අපේ ඔරිජිනල් වීඩියෝ එකේ අර මූවමන්ට් එකත් එක්ක තියෙන හින්දා ඒක පේනවා නිකන් ලාවට. ඒකට මම ට්‍රික් එකක් පාවිච්චි කළා. අපේ ඔරිජිනල් අපි TV එකේ මාස්ක් එකක් ගත්තනේ. මම ඒ මාස්ක් එක පෙදා කළා. කියන්නේ එක්ස්ප්‍රෙෂන් එක පොඩ්ඩක් වැඩි කරලා එතන යටින් තියලා තියෙනවා. කියන්නේ ඔයාලට බැලුවොත් මේ විදිහ තියෙන්නේ. ඉතින් TV එකට කියන්නේ අපේ ඔරිජිනල් TV එක රීප්ලේස් කරපු වීඩියෝ එකට යටින් පොඩි බ්ලැක් ලේයර් එකක් මන් තියලා තියෙන්නේ. පොඩ්ඩක් එක්ස්පෑන්ඩ් කරලා මාස්ක් එක. එතකොට අර අවුල වැහෙනවා. කියන්නේ යට තියෙන වීඩියෝ එක පේන ගතිය නැති වෙනවා. ඒක ඒවා ට්‍රික්ස් ඉතින්.
ඔයා වැඩ කරද්දි ඔයාට එන නොලෙජ් එකකින් තමයි ඒ වැඩේ වලදී කරන්න තියෙන්නේ. ඒක කාටවත් අර පෙන්නලා කියන්න බෑ මේ විදිහට කරන්න මේ විදිහට කරන්න කියලා වැඩේ කරද්දි එනවා. හරි දැන් අපි ෆෝකස් චේන්ජ් එකේ ටික ඔක්කොම හරි. දැන් අපි බලමු කොහොමද මේකේ කලර්ස් යාම ටික හදාගන්නේ කියලා. අපි මුලින්ම ටීවී එකට ගිහිල්ලා අපි මෙතනින් දෙමු කර්ව් එක දාලා මම පොඩ්ඩක් බ්‍රයිට්නස් උස්සනවා. මේ කන්ට්‍රාස්ට් එක තියාගන්න. මොකද මේ ටීවී එකේ පොඩ්ඩක් කන්ට්‍රාස්ට් වෙලා තමයි පේන්නේ පොඩ්ඩක් බ්‍රයිට්නස් වැඩි වෙලා. මොකද ෆෝන් එකේ වගේ අපිට බ්‍රයිට්නස් අඩු කරලා බලන්නේ නැහැ. අපි ටීවී එකේ බලද්දි බ්‍රයිට්නස් ගොඩක් වැඩියෙන් තමයි පේන්නේ. ඉතින් ඒ දේ ටික කරන්න. ඉතින් කලර්ස් එතන වා ඇහැට හදන්න ඕනේ වාගේ ෂොට් එක අනුව. ඒ තියෙන පොඩ්ඩක් අපි සැචුරේෂන් පොඩ්ඩක් වැඩි කරමු. ටීවී එකේ අපි බලද්දි සැචුරේෂන් වැඩියෙන් තමයි පේන්නේ. ඇඩ්ජස්ට් කරලා තිබ්බේ නැත්නම් ටීවී එක. තියා පොඩ්ඩක් මේ සැචුරේෂන් වැඩි කරමු. හරි මේ තියෙන හදාගත්ත කලර්ස් ටික දාවට පස්සේ තියෙන මේ විදිහට කර්ව් එක වැඩි කරලා තිනවා. කර්ව් එකේ RGB මුකුත් හදලා නැහැ. මේ RGB විතර හදලා තියෙන රෙඩ් ග්‍රීන් බ්ලූ වෙන වෙනම හදලා නැහැ. ඊට පස්සේ මම සැචුරේෂන් ටිකක් වැඩි කරලා තිනවා 13කට දාලා තිනවා. ඊට පස්සේ මම ලුමිට්‍රි එකෙන් පොඩ්ඩක් අර මේ ටෝන් කරලා තිනවා වීඩියෝ එක. ඊට පස්සේ අනිවාර්යෙන්ම මතක තියාගන්න ඕනේ දේ තමයි නොයිස් එක ඇඩ් කරන එක ඩිස්ප්ලේ එකට. මොකද මේ අපේ බෑග්ග්‍රවුන්ඩ් එකේ නොයිස් එකක් තියෙනවා. අපේ ටීවී එකෙත් ඒ නොයිස් එක තියෙන්න ඕනේ අපි අලුතෙන් දාන ෆුටේජ් එකේ. ඔයාලා ඉතින් හරියට බලලා නොයිස් දෙක මැච් කරගන්න එක ඔයාගේ වැඩක්. මොකද මේක මේ ගාන අනිවාර්යෙන් දාන්න ඕනේ කියලා කියන්න බෑ. ඔයා එතන බලලා හරියටම නොයිස් එක ඇඩ් කරගන්න ඕනේ. ඉතින් හරි නොයිස් එක ඇඩ් කරාම ওই විදිහ තමයි පේන්නේ. හරි දැන් අපි කලර්ස් එක මේ ටික හදාගෙන තින්න දැන් තව පොඩි දේවල් ටිකක් තියෙනවා. අපි මේක රීප්ලේස්මන්ට් එකක් යද්දි කරමු. මොබයිල් රීප්ලේස්මන්ට් එකකට වඩා ටිකක් වෙනස් වෙන්නේ එකයි ටීවී රීප්ලේස්මන්ට් එකක්. ඔයාලා ටීවී එකේ දැකලා තියෙන පොඩි නොයිස් එකක් යනවා. ඒක හැම ටීවී එකෙම නොතේරුණාට අපි කැමරාවක් තියලා ෂූට් කළොත් ඔයාලටේ නොයිස් එක පොඩ්ඩක් ජජ් කරගන්න පුළුවන් තියෙනවා කියලා. ඉතින් දැන් අපි කරන්නේ මේ නොයිස් එක මේකට දාගන්නේ කොහොමද කියන එක බලන්න තමයි යන්නේ. ඒකට මං ගාව මෙහෙම ෆුටේජ් එකක් තියෙනවා අපි මේ තියාගෙන ඉන්න එක. ඔයගේ නොයිස් එකක් කියන්නේ වීඩියෝ එකක් තියාගෙන ඉන්න අපි ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් මේවා YouTube එකේ වන්දරන් තියෙනවා. ඉතින් මං දැන් අපේ ඩිස්ප්ලේ කියන කොම්ප එක ඇතුළට ගිහිල්ලා. එතකොට ඒකේ තියෙන්නේ අපේ ටීවී එක විතරයිනේ. අපි අලුතෙන් රීප්ලේස් කරපු ටීවී එක විතරයි තියෙන්නේ. ඉතින් මම ඒකේ අපේ ඩිස්ප්ලේ එකේම කොපියක් දාගන්නවා අලුතෙන්. දැන් මම ඒක අපේ මැට් එක අයින් කර ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ ඒක දැන් අපි මේකම රීප්ලේස් කළොත් ඒ කියන්නේ දැන් මම මේ කොම්ප එක ඇතුළේම වෙනසක් කළොත් ඒක ඔරිජිනල් වීඩියෝ එකත් බලපානවා. ඉතින් ඒකෙන්ද මම කරන්නේ මේකේ කොපියක් ඩුප්ලිකේට් එකක් අරගෙන ඒක අපි රීප්ලේස් කර ගන්නවා අපේ දැන් අලුතෙන් ගත්ත කොම්ප එකට. ඒක කරන්නේ මම මෙතනින් ගිහිල්ලා රයිට් ක්ලික් කරලා රිවීල් ලේ සෝස් ඉන් ප්‍රොජෙක්ට් කියලා ක්ලික් කරාම අපේ ඒ කොම්ප එක තියෙන තැන පෙන්නවා. ඊට පස්සේ මම ගන්න ඒකේ ඩුප්ලිකේට් එකක් ගහ ගන්නවා. ඒක ඕල්ට් එකත් එක්ක ප්‍රෙස් කරගෙන අපේ දැන් දාගත්ත කොපිය තියෙන කොම්ප එකට අදලා දැම්මම මේක අලුත් එකක් විතර රීප්ලේස් වෙනවා. ඉතින් ඊට පස්සේ මම ගන්න ඒ කොම්ප එක ඇතුළට ගෙනත් දානවා අපේ නොයිස් එක. ටීවී එකේ රිප්ලේස් කරපු ස්ක්‍රීන් එක ඔෆ් කරලා ෆිට ටු විත් කරනවා. දැන් ඔයාලට වෙන දැන් මෙහෙම අපේ නොයිස් එක තියෙනවා. ට්‍රැකින් වෙලා ඔක්කොම වෙලා ගන්න තියෙනවා. දැන් ටීවී එකේ කොහොම පේන්න බෑනේ. ඉතින් මං කරන්නේ මේක අපේ මාස්ක් එක අරගන්නවා. මාස්ක් එක අරගෙන මෙතනින් මැට් කරනවා. මැට් කරාම ගන්නට සයිස් එක ලැබෙනවා. ඉතින් මම මේකේ ඔපැසිටි එක අඩු කරනවා ටිකක්. මුලින් මේක බ්ලෙන්ඩ් කරනවා. මං ස්ක්‍රීන් වගේ එකක් දාලා බලනවා. හරි. ඔයාලට පේනවද දැන් අපි නොයිස් එක ඇඩ් කරගෙන තියෙනවා. අපි දැන් ටීවී එකේ මෙහෙම නොයිස් එකක් තියෙන්නේ නැහැනේ. මම හැර දැනෙන නොදැනෙන ගානේ පොඩි එකක් තියෙනවා. ඉතින් ඒක නම් මම කියන්නේ ඔපැසිටි එක 10ක් 15ක් වගේ තියෙනවා. ඔපැසිටි එක 10ක් වැඩි වගේ. අය අපේ 15ක් වැඩි වගේ අපි 10ක් වගේ තියමු. හරි 10 වගේ තියමු 10 ඇති. ඉතින් මම මෙතනට ඇවිල්ලා බලනවා ඉතින් ඒක එහෙම. එනි අර හැඩ තීරෙන්න ඕනි අපි ඒක ඒක ඒ ලේයර් එක දැම්මා කියන එක බලන කෙනාට තේරෙන්න ඕනි කියලා එහෙම නීතියක් නැහැ. එහෙම විෂුවල් ඉෆෙක්ට් කරන්නේ නැහැ. ඔයා දාපු ලේස් ටික හොයාගන්න බැරිගන්න තරමට තමයි ඔයාගේ වැඩේ සාර්ථක වෙන්නේ. ඉතින් දාපු ලේස් ටික හොයාගන්න බැරිනවා කියන්නේ ඒක පේන්නේ තියෙන හින් ගල්ලා තියෙන ඕනේ කියන එක නෙමෙයි. අදාල ඒවත් එක ගාන්න බ්ලෙන්ඩලා වැඩේ ඇවිල්ලා නම් එතන හරි ඔයාගේ වැඩේ. ඔයා සක්සස්. ඉතින් දැන් අපි මෙතන දැන් ඒකත් ඇඩ් කරගෙන තියෙන දැන් ටීවී නොයිස් එකත් හරි දැන් ප්ලේ එක වෙන්න තියෙන විදිහට දැන් ඔයාලට පේනවා ගන්නට. දැන් අපි ටීවී එක රීප්ලේස් කරගෙන තියෙනවා. කලර්ස් හදලා තියෙනවා. බ්‍රයිට්නස් එක බ්ලර් එක හදලා තියෙනවා. අපි ඔක්කොම දේවල් ටික කරලා තියෙනවා. තව පොඩි පොඩි දේවල් ටිකක් තමයි කරන්න තියෙන්නේ මේකට. ඒ දේවලුත් අපි කතා කරමු. දැන් මෙහෙමම බලමු මොකක්ද ඊළඟට මේකට කරන්න කියලා.
තමා සාමාන්‍යයෙන් කාසාලේ හරි කොහරි ඔයාලගේ ගෙදර හරි කොහරි ටීවී එක බලද්දී ඔයාලට පේනවා පොඩි රිෆ්ලෙක්ෂන් එකක් ටීවී එකේ වටේ බිත්ති වල තියෙන ඒවා යම ඔක්කොම වගේ රිෆ්ලෙක්ට් වෙනවානේ. ඒ රිෆ්ලෙක්ට් වෙන ඒවා ආඩ ටීවී එකේ බලේ බැලෙනවා පේනවා. දැන් අපි මේක අර ටීවී එකේ තිබ්බ වීඩියෝ එක උඩට තව වීඩියෝ රිප්ලේස් කරපින්ද අපිට ඔරිජිනල් රිෆ්ලෙක්ෂන් එක මේකෙදි පාවිච්චි කරන්න විදියක් නැහැ. මොකද අපි රිප්ලේස් කරලා තියෙන තව එකක් උඩ. ඒතකොට යට තියෙන රිෆ්ලෙක්ෂන් එක අපිට මේකට ගන්න විදියක් ඇත්තෙම නැහැ. ඉතින් අපි මේකට ෆේක් රිෆ්ලෙක්ෂන් එකක් තමයි ඇඩ් කරන්නේ. ඒකට වඩ පුළුවන් ඉන්ටර්නෙටෙන් ඩවුන්ලෝඩ් කරගෙන රිෆ්ලෙක්ෂන් ඕන තරම් තියෙන HDRI map ඕන තරම් තියෙන. ඉතින් මම මෙතනදී පාවිච්චි කරන්නේ HDRI map එක. මේ දින මම පාවිච්චි කරන HDRI map එක. ඔයාලා වෙන මම මේක නියන් රූම් එකක වගේ තියෙන එකක් ඉඳන් මම නියන් රූම් එකක් වගේම තියෙන එකක් අරගත්ත HDRI map එක ඉදිරියේ. ඉතින් ඒක මම අරගෙන ඒක ඉම්පෝට් කරගන්න අපේ කොම්ප එක ඇතුළට TV එකේ mask එක දාගත්තාම ওই විදිහ තමයි පේන්නේ. දැන් පොඩි දෙයක් තියෙනවා මෙතනදී. දැන් ඕක HDRI එකේ තන තියෙනවා මේ ඔහේ තියෙනවා TV එක move වෙනවා shot එකත් එක්ක. එහෙම වෙන්න බෑ. දැන් මේකට කරන්නේ මොකකින් අපි ගේනවා tracking detail එක. එතනට null object එකක් ගේනවා. ඒක export tracking data ගිහිල්ලා ඉතින් after transform data කියන එක දාලා ඉතින් copy to clipboard කරලා null එකක් ගේනවා. null එකක් ගේනවා null එක paste කරගන්නවා අපි. එතන ගිහිල්ලා එතකොට ආ null එකට ගියාම null එකේ settings වල ආඩ පේනවා තියෙන keys ටික ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ අපි දැන් මේ අලුතෙන් ගෙනාවු HDRI එක ඒ null එකට link කරනවා. ඒ link කරාම ඔයාලට වෙනවා null එකත් එක්ක HDRI එක යනවා. හරි. ඔයාලට දැන් මෙතනදී පේන තව දෙයක් තමයි දැන් ඔයාලගේ කැමරාව move වෙනවා නම් ඔයාලගේ reflection එක එකම විදිහට තියෙන්න බෑ TV එකේ. පොඩි වෙනසක් වෙන්න ඕනේ. මොකද ඔයාගේ කැමරා movement එක කරනකොට reflection එකේ පේන area එකේ වෙනසක් සිද්ධ වෙනවා. ඉතින් අන්න ඒ දේ අපි දැන් මෙතනදී හදමු. ඊට මම කියන්නේ මේකේ position key එකක් දෙනවා පොඩි. මොකද මේ විදිහට තියෙන බැරි හින්දා එක මම පොඩ්ඩක් මෙහෙම පස්සට මූව් කරනවා කැමරා එකට අනුව. වැලුත් ඔන්නම් පොඩි මූවමන්ට් එකක් තියෙනවා. එතකොට රිෆ්ලෙක්ෂන් එක හරියට අතන අලෙව වගේ නැහැනේ. කියන කැමරා මූවමන්ට් එකට අනුව තියෙනවා එතකොට. ඒක හරියට බලන්න බලලා කරන්න. ඊට පස්සේ මම මේක දැන් බ්ලෙන්ඩ් කරගන්න යන්නේ අපේ දැන් මේක මෙහෙම පෙනිලා වැඩක් නැහැ අපේ අපිට පෙන්වන්න ඕනේ අපේ වීඩියෝ එකනේ. ඉතින් මම මේක බ්ලෙන්ඩ් කරගෙන යනවා. එක එක බ්ලෙන්ඩ් කරලා බලන්න. मल्टीप्लाई हर एक मल्टीप्लाई हर एक बल मेतन ओपेसिटी अड्डे करें मेदीन दागत एस टी आर वाले पेना मेतन पोडी लावट पे ओपेसिटी एस टी आर दहाई तीन मैं अमतर एस टी आर ब्लर तीन आप डिस्प्ले ब्लैन आवड़ मत के मेतन ब्लर चेंज ब्लर चेंज इतने दाग ब्ल मैं एस टी आर कपल तीन मैं एस टी आर पड़े उत्सल तीन ये वाली तम कल तीन सकल लुकूट पोडी रिफ्लेक्शन ने पेन आयो नहीं क्या टीवी लाइव कर इतना फुटेज बेस नोते सामान्य मेक निकलना अमत के मे रिफ्लेक्शन की वगे दीवा तीन मत दिया मे वगे दीवा करो मे वगे अतल तीन मे दीवा टीवी के बल तीन रिफ्लेक्शन मे वगे कंपेगा मत रिफ्लेक्शन लसन आने की पुड जनेले तीन इक प्रत्येक पेन मेगे मे चोटे जनेले प्रत्येक तीन वाटे लेंस इवे दीवा तीरना अति तीन वीडियो अरे डिस्प्ले की अभी दीवा तीन अभी मारे पोडी दिन तीन दीन टीवी मेघ लावट पिटी पास लाइट तीन दिन टीवी टीवी को पास पड़ी लाइट टैग क्लियर इतने एरिया पड़ा एलिए पुलवांगे लाइट टैग क्लियर बल मेक को मेक दिखा दी पुलवां के वाले लेंस फ्ले पावचि का पुलवा मेक मामले मिथन लेंस फ्ले पावचि का मंकरा अभी मिथन दिखाते मस्क तीन मंग अन्नी मस्क पावचि करना मिथन मैं मस्क डेटा कपी कल गेना गिना मम मिथन सोलिड दागना औट मिल दागन अरे मैं मोक मेदा फेस करते वाले पेना मस्क मैं मट ओनी मैं अवटे एरिया मेद अतल ओण मटी मंकरा एरिया तिगन मैं मेतल मस्क सब्रेक्टर करगत्ता इधर पेना अभी वीडियो तेन कल ब्लैक एरिया पेना ब्लैक मे वैट ग्लो कौनी मंगे मम्मी फील्देना ఇల్ల అద్దాల ఏగరే ఏగ వైట్ 12 కి నల్ల మెతన ఫెదర్ కర్నా మాస్క్ ఏగ మా గుడ నిరణ ఇదియనే ఇట సెట్లీ మాస్క్ ఏత మం పొడ్డ ఫెదర్ కర్గన్నా
බ්ලෙන්ඩින් මූඩ් එක දා ගන්නවා. එතකොට මම ඔපැසිටි එක අඩු කරලා බලනවා කොහොමද තියෙන්නේ කියලා. ඔපැසිටි 15ක් වගේ දීලා බලමු. හරි. ඔයාලට පේනවා දැන් පොඩි වෙනසක්. ඔයාලට පේනවා ග්ලෝ එකක් ඇවිල්ලා තියෙනවා ටීවී එකේ වටේට. ඒ දේවල් ඔයා අත්විඳින්න ඕනේ ටීවී එකේ බලද්දී. එතකොට ඔයාලට ඒ දේවල් තේරෙනවා. ඔයාලට ඕන නම් මෙහෙම ලෙන්ස් ෆ්ලෙයා හතරක් හරි දෙකක් හරි දාලා මේ දේම කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. මම මෙතනදී ලෙන්ස් ෆ්ලෙයා පාවිච්චි ගන්න නැහැ. මට මේ LCD TV එකකින්ද මම ලොකු ලෙන්ස් ෆ්ලෙයා එකක් ගන්න නැතුව මම මෙතන ග්ලෝ අවුටර් ග්ලෝ එක කියන විතරක් පාවිච්චි කරගන්න මේ විදිහ දෙයක් කරනවා. ඒක ඔන් කරලා තියද්දී විදිහ ඕෆ් කරලා තියද්දී විදිහ පේනවනේ වෙනසක් තියෙනවා. එකින් පොඩි ලස්සනක් එනවා ෂොට් එකට. ඉතින් ඒක ඇහැට වා හදන්න වාට වාගේ ටේස්ට් එක තමයි තියෙන්න තියෙන්නේ. ඒ වගේ තමයි රීප්ලේස්මන්ට් එක යන්නේ. අපි ඔය ස්ක්‍රීන් එකේ ඔක්කොම වගේ රීප්ලේස් කරලා ඉවරයි. දැන් අපි ඊළඟට ගන්න ඕනේ මේකේ මේ ඩ්‍රීම් පොඩි ග්‍රේඩ් එකක් දාගමු. ඒ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් දාගන්න. ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක මම CC කියලා රීනේම් කරගන්නවා. ඒක ඊට පස්සේ මම ලුමෙට්‍රි කියන පී සෙට් එක පාවිච්චි කරනවා. ඔයාලට පුළුවන් මෙතනදී රෙඩ් ජයන්ට් ලාගේ ලුක්ස් හරි මැජික් බුලට් ලුක්ස් හරි මොනවා හරි ඕන එකක් පාවිච්චි කරන්න. මම මෙතන මැනුවල් හදන්න යන්නේ නැහැ. ග්‍රේඩ් එක මේ हदलन आवश्यकता वाट मेक इंडस्ट्री के अतुदी कर मुलिम कर मुलिम एडिटर अफ एडिट कल ओके चेंज करें रो इकट रो इकल कल ग्रेड आवाहम एक ग्रेड मैच कर लगे तील तम एवं आडिटे मेक क्लाइंट चेंज आवाहिता प्रियन पस्े गलत ग्रेड इवर एडिट का बट अवेलेक එතකොට අර කෙලින්ම හම්බෙන්නේ කලර් ග්‍රේඩ් කරපු ෂොට් එක. එතකොට අර කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක ආයි ග්‍රේඩ් එක කලින් දාන්න දෙයක් නැහැ. එතකොට ඔයා හැ කරන හැමදේම ඒ ග්‍රේඩ් එකට මැච් වෙන කරන්න ඕනේ. ඒකේ සැචුරේෂන්, ඒකේ කන්ට්‍රාස්ට්, ඒකේ හයිලයිට් කොහොමද තියෙන්නේ, ඒකේ ටෝන් එක මොකක්ද, ඒ හැමදේම බලලා තමයි ඔයාගේ ස්ක්‍රීන් එක මැච් කරන්න ඕනේ. ඒක ඔල්වේ තියාගන්න. හරි. මේ දින් දැන් අපි දාගත්ත කලර් ග්‍රේඩ් එක මම කිසිම සෙටින්ග්ස් එකක් අදලා නැහැ. මම මෙතනින් කලේ ලුමෙට්‍රි එකට ගිහිල්ලා මම මෙතනින් දුන්නා මෙතන තියෙන ප්‍රීසෙට් වලින් එකක්. ඒ ප්‍රීසෙට් එක දීලා තියෙන්නේ SLR and SDRI කියන එක. ඒ ප්‍රීසෙට් එක විතර දීලා තියෙන සෙටින්ග්ස් ස්මූත් හදලා නැහැ. සේ මම ඕවරෝල් නොයිස් එකක් දුන්නා. ඒ කියන්නේ අපේ වීඩියෝ එකයි ඔරිජිනල් ෆුටේජ් එකයි දෙකම බ්ලෙන්ඩ් වෙන්න ඕනේ ඉඳ ඔක්කොට මුඩින් නොයිස් එකක් දුන්නා. මේ ඒකත් එක්ක අපේ වීඩියෝ බ්ලෙන්ඩ් වෙනවා. එහෙම දේවල් තියෙනවා. ඊට පස්සේ මම මේක උඩින් ක්‍රොප් එකක් දාගන්නවා. දැන් අපි උඩින් ක්‍රොප් එකක් දාගෙන තියෙන ඔක්කොම කරගෙන තියෙන. දැන් මේ දින් අපි රීප්ලේස් කරගත්ත වීඩියෝ එක තමයි කියන්නේ ඔරිජිනල් ෆුටේජ් එක අපිට හම්බුනේ මෙහෙම එකක්. දැන් තියෙන්නේ මෙහෙම එකක්. ඔයාලට තේරෙන වෙනස විදයක් කරලා දිනවා මෙතන. හරි දැන් ඔයාලට පුළුවන් මේක ප්ලේ කරලා බලන්න ඉතින්. එතකොට ඔය විදියට තියෙන වීඩියෝ එක මොන්න අපි අද අපේ ටාස්ක් එක හරි. අපි අද කරන්න ගියේ TV screen replacement එක. ඔයාලට දැන් තේරෙනවා මොන වගේ දේවල්ද ඔයාලට කරන්න හම්බෙන්නේ නැතන්දි කරද්දි. මතක තියාගත යුතු දේවල් මොනවද? අනිවාර්යෙන් replacement එකක් කරද්දි reflection එක මතක තියාගන්න. fake reflection එකක් දාන්න අනිවාර්යෙන්. එතන reflection එක පාවිච්චි කරන්න බැරි නම් අපිට ඒ කියන්නේ green screen එකක් හරි black එකක් හරි දාලා නෙමෙයි නම් shoot කරලා තියෙන්නේ. පාවිච්චි කියන්නේ ප්ලේ කරපු වීඩියෝ එක උඩට තව වීඩියෝ එකක් අලුතෙන් ඇඩ් කරනවා නම් ඒක අනිවාර්යෙන් අපිට රිෆ්ලෙක්ෂන් එකක් ෆේක් එකක් දාන්න වෙනවා. ඒක අනිවාර්යෙන් මත තියාගන්න. ලෙන්ස් ගන්න පුළුවන් තැනක ලෙන්ස් ඉෆෙක්ට් ගන්න, ග්ලෝ අවුටර් ග්ලෝ එකක් වගේ ගන්න පුළුවන් තැනක අවුටර් ග්ලෝ එකක් ගන්න, කලර්ස් මැච් කරගන්න අනිවාර්යෙන් මත තියාගන්න. මේ දේවල් ටික තමයි ඉතින් තියෙන්නේ. ට්‍රැක් කරද්දී දෙන ප්‍රශ්න ටිකයි ඒ ටිකත් අපි කතා කරලා තියෙනවා. රිෆ්ලෙක්ෂන් තියෙන ඒරියා එක ට්‍රැක් කරනවා නම් අනිවාර්යෙන් ඒ රිෆ්ලෙක්ෂන් තියෙන ඒරියා එක මූක එකේ හරි වා ට්‍රැක් කරන සොෆ්ට්වෙයාර් එකට කියන්නේ ඒරියා එක ට්‍රැක් කරන්න එපා කියලා. එතකොට වාගේ අනවශ්‍ය ඒරියා එක අයින් කරලා අදාළ ඒරියා විතරක් ඒ සොෆ්ට්වෙයාර් එක ට්‍රැක් කරනවා. ඒ වගේ දේවල් මතක තියාගෙන හරියට ට්‍රැක් කරගන්න. ඉතින් ඔන්න අද අපි ගෙන අපි වීඩියෝ එක ගෙනාවේ TV screen replacement එක. ඉතින් අද අපි හරියට කරලා දිනවා. ඔයාලට පුළුවන් මේක ප්‍රැක්ටිස් කරන්න. මම මේකේ වීඩියෝ ක්ලිප්ස් ඔරිජිනල් එකෙන් පාවිච්චි කරපු වීඩියෝ ක්ලිප් එකයි අලුතෙන් දාලා කාටුන් ෆුටේජ් එක ඔක්කොම දෙන්න පුළුවන්. කාට හරි උවමනාවක් තියෙනවා නම් මේක ට්‍රයි කරන්න. ඔයාලා ලින්ක් එක ඔයා කමෙන්ට් කරන්න, ඔයා ඉල්ලන්න කමෙන්ට් කරලා මට දෙන්න කියලා. එතකොට මම ඔයාලට ලින්ක් එක එවන්නම් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් එහෙම තමයි කියන්න තියෙන්නේ. ඉතින් අදට මෙතන නවතිමු. ඉතින් ආයෙත් දවසක මේ වගේම ටියුටෝරියල් එකක් අරන් එන්නම්. මතක ඇතුව ඔයාලා හැමෝම ගිහිල්ලා මගේ YouTube channel එක subscribe කරන්න, support එකක් දෙන්න. මම අනිවාර්යෙන් ටියුටෝරියල් ගේනවා දිගටම. ඊළඟ පාර මේකට වඩා හොඳ එකක් තව වෙනස් එකක් ගේනවා. මේ දවස් ටිකේම අපි කතා කරලින් ඉන්ඩස්ට්‍රිය ඇතුළට එන්න බලාගෙන ඉන්න කෙනෙක්ට අවශ්‍ය වෙන දේවල් වැඩිපුරම කරන්න හම්බෙන්නේ මේ දේවල්. ඉතින් අපි ඒවා cover කරලා ඉවරයි. දැන් බලමු තව මොනව හරි මට මං ගේන්නම් අනිවාර්යෙන් ඉස්සරහට. ඉතින් එහෙනම් හැමෝටම ජය වේවා කියනවා. ආයෙත් දවසක මේ වගේම ටියුටෝරියල් එකක් අරන් එන්නම්. එහෙනම් හැමෝම මතකයතුව ගිල මගේ YouTube channel එක subscribe කරන්න ආයෙත් කියන. ඉතින් හැමෝටම ස්තුතියි මාත් එක්ක එකතුලා වුණාට. හිටියට ගිහිල්ලා එන්න. ජය වේවා.